හැම දෙනාටම සිද්ධ කරන්න. ඔබට පේනවා මේ පසුපසින් පෙට්ටි කිහිපයක්. මේ ටිකේ තියෙන ඇත්තටම ලක්ෂ 5කට එහා වටිනා ඇඳුම් තොගයක්. මේ ටික ලැබිලා තියෙන්නේ නෝරඑළිය රෝහලේ රෝගීන් වෙනුවෙනුත්, ඒ වගේම බණ්ඩාරවල, බදුල්ල, වැලිමඩ, දියතලාව කියන ප්‍රදේශවල වතුකරයේ ඉන්න ජනතාව වෙනුවෙන් තමයි මේ ඇඳුම් ටික ලැබිලා තියෙන්නේ. ඉතින් සරණක් වෙමු අපි සංවිධානයෙන් තමයි මේ සියලු කටයුතු සිද්ධ වෙන්නේ. ඒ අනුශාසකයන් වහන්සේ ඇමරිකාවේ වැඩ සිටින අපේ හඳුන්ගමුවේ සීලරතන පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ. උන්වහන්සේ මහත් වෑයමක් දරනවා මේ කටයුතු ඉතාමත්ම විධිමත්ව මනාව සිද්ධ කරන්න. ඒ වගේම අපේ ගිහි පින්වත් මහත්මයා ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිටින චාමර කහඳගම මහත්මයා, එතුමා මේ දිනවල ලංකාවට අවුදින් සිටින්නේ. ඉතින් එතුමාගේ සුරතින් තමයි මේ පරිත්‍යාගයන් ඒ රෝහලටත් ජනතාවටත් සිද්ධ කරන්නේ. අපි මේ වෙලාව තුළ ප්‍රාර්ථනා කරනවා සරණක් වෙමු අපි සංවිධානයේ අනුශාසකයන් වහන්සේ ඇතුළු ඒ පින්වත් ගිහි පැවිදි හැමෝටමත්, ඒ වගේම මේ වෙනුවෙන් උදව් උපකාර කළ හැමෝටමත් රත්නත්‍රය ආශිර්වාදය වෙන්න කියලා තව තවත් සංවිධානයේ කටයුතු ශක්තිමත්ව සිද්ධ කරන්නට යෝධ බල යෝධ ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එසේ ප්‍රාර්ථනා කරමින් අපි මේ බඩු ටික දැන් ගෙනියන්න ලේස්ති දියතලාව ප්‍රදේශයට. එතනින් තමයි බෙදා හැරීම් කටයුතු සිද්ධ කරන්නේ. චාමර මහත්මයා මේ සියලු කටයුතු මේ දින කිහිපය පුරාවට සිද්ධ කරනවා. ඉතින් එතුමාටත් සියලු යහපත වේවා කියන පැතුම නැවතත් සිද්ධ කරමින් හැම දෙනාගේම සමුගන්නවා. හැම දෙනාටම තෙරුවන් සරණයි.